පුංචි වෙලාවක් අපි බුද්ධ වන්දනාවට. එහෙම නැත්නම් අම්මා තාත්තා වෙන මම හැමදාම කියන එක අම්මා තාත්තා වෙනුවෙන්. ඒ වගේම ඔය පවුලේ අය වෙනුවෙන් පුංචි වෙලාවක් එහෙම වෙන් කරගන්න එක හොඳයි. මොකද ඊට හේතුව තමයි අර මේ ඇහුවා වගේ අපි පුංචි කාලේ අපිට මතකයි දූ දරුවෝ කෝරළේ මහත්තයා එහෙම නිකන් ඇහුවා බැලුවේ නෑ ඇහුවනේ. එතකොට පොදුවේ පවුලේ උදවිය ඔක්කොම ඉන්න තැන අපිට මාධ්‍යයෙන් මේ අපිට අහගෙන ඉන්න පුළුවන් රේඩියෝ එකෙන් එහෙම දේවල් තිබුණා. එතකොට දැන් රූපවාහිනියේ සාලෙම තියලා අම්මට තාත්තට දුවට පුතාට එක තැනක වාඩි වෙලා ඉඳගෙන ඒ නාට්‍ය බලන්න බැරි තරම්ම ලංකාවේ මන් දන්නේ මානවිකම අරයිද කියලා. අම්මට තාත්තට දුවට පුතාට වැඩිහිටියන්ට පවුලේ එක තැනක ඉඳලා මේ රූපවාහිනිය යන නාට්‍ය බලන්න බැරි තැනටම ගෙනාවා. ඒක තමයි ඇත්ත කතාව. එතකොට එතනින් එහා ගිහිල්ලා බලනකොට දැන් පෞද්ගලික ඔයාට වැඩක් නැහැ නේ. ඒක මගේ පෞද්ගලිකත්වය යාන් එහෙම එකක්. දැන් බලන්න නෝනයි මහත්තයයි අතර එහෙම නැත්නම් දුවයි පුතයි අතර අයියයි නංගී අතර අක්කයි මල්ලී අතර වැඩිහිටියෝ අතර පවුලේ අය අතර දැන් ෆෝන් ජංගම දුරකථන 10ක් ගත්තොත් හිතන්නකෝ පාස්වර්ඩ් 10ක්. අපි මොන තරම් ස්වාධීන වෙලාද නේ. එතකොට දැන් බැරි වෙලාවත් හදිස්සිය මොකක් හරි අපිට කරදරයක් වෙලා ඔයාගේ ડોකියුමන්ට් බොහෝ දුරට තියෙන්නේ ෆෝන් එකනේ. අරයා මොකක් හරි අසනීපයක් වුණොත් මැරෙනකන් අර තොරතුරු දත්ත ටික ගන්න වෙන්නේ ඇයි? ඒ තරම්ම අපි මේ ඒකට අර කියනවානේ අපි ආරක්ෂා වෙලා පෞද්ගලිකත්වයක් නෙමෙයි. සමහර වෙලාවට එතන මිනිසුන්ගේ තියෙන මේ අර සමහර වෙලාවට ඒ මානසිකත්වය හරි පුදුම එකක්. ඒ කියන්නේ තවත් කෙනෙකුට ඕපන්ලි කතා කරන්න එහෙම බැරි ස්වභාවයක් ඇවිල්ලා තියෙන මේ ජංගම දුරකථනයත් එක්ක. එතකොට වචන හුවමාරු. දැන් මහත්තයා දැන් අපේ කමල් මහත්තයා ගමුකෝ අපේ සමන්ත මහත්තයා ගමුකෝ මේ මොකක්ද අනේ වගේ පාස්වර්ඩ් එක? ඒක මොකටද ඔයාට? ඒ තැනට වර්තමානයේ ඇවිල්ලා මට බණීත් දන්නේ නැහැ. නමුත් ඇත්ත කතාව ඒකෙන් වෙන හානිය පොඩි හානියක් නෙමෙයි. අර විශ්වසනීයත්වයට පහරක් පැදිලානේ. පහරවල් ගොඩක් ඒ තුල තියෙන නිසා මාධ්‍ය කියලා කියන්නේම අපේ ජීවිතේ හොඳ පැත්තට වගේම නරක පැත්තට අරගෙන ගිහිල්ලා විශේෂයෙන් මේ වගේ රටක ඉන්නකොට අපි බොහොම කල්පනාවෙන් පාවිච්චි කළ යුතු දෙයක් නෑ. ඉතින් අනිවාර්යයෙන්ම මම හිතන්නේ අපේ ජීවිතවලට ගොඩාක්ම අවශ්‍ය කරන කාරණාවක් තමයි ගරුතර ස්වාමීන් වහන්සේ සමග අපි මේ සංවාදයේ යෙදෙන්නේ. ඒ වගේම දැනගත යුතු කරුණු රාශියක් උන්වහන්සේ දේශනා කළා. ඒ වගේම තමයි අපි ඉදිරියේදී උන්වහන්සේ අපගේ මව් දේශයට වැඩම කරන්නට මත්තෙන් අපි තවත් ඉල්ලීමක් කරනවා සියලු පින්වතුන්ගෙන් අහන්න අවශ්‍ය කරන ප්‍රශ්න, ඒ වගේම උත්තරයක් ලබා ගත යුතු ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යයෙන්ම ප්‍රශ්න 10ක් අපි ලෑස්ති කරගෙන උන්වහන්සේ සමග සජීවීව මේ ආකාරයෙන් මේ ප්‍රශ්න වලට උත්තර රැගෙන එන්නත් අපි අනාගතයේදී බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ නිසා ඒ වගේ ප්‍රශ්න තියෙනවා නම් ඒ කියන්නේ සමාජගත කළ යුතු ප්‍රශ්න තියෙනවා නම් ඉතින් අපිට කමෙන්ට්ස් එකක් ඇටියට සඳහන් කරන්න. ඒ වගේම තමයි තවත් වැදගත්ම කාරණාවක් ගැන මම විශේෂයෙන්ම පෞද්ගලිකව මම උන්වහන්සේගෙන් අහන්න කැමති අපේ හාමුදුරනේ පන්සල් පල්ලි කෝවිල් දේවාල හැම දෙයකටම අපේ හාමුදුරනේ මිනිස් වර්ගයා ගින් හැම වෙලාවෙම කරන්නේ අපේ හාමුදුරනේ ඉල්ලනවා. හැම වෙලාවෙම අපේ හාමුදුරන් ඉල්ලනවා. එතකොට අපේ හාමුදුරනේ මේ කරන ඉල්ලීම් වලට ප්‍රතිඵල කොයි ආකාරයෙන් ලැබෙනවද කියලා කවුරුවත් දන්නේ නැහැ. මේක ඇවිල්ලා වායුගෝලයේ තමයි තියෙන්නේ මේගොල්ලෝ මේ ප්‍රාර්ථනාවල් ඉල්ල විශ්වයේ තමයි තියෙන්නේ. විශ්වකෝෂයේ තමයි මේක තියෙන්නේ. එතකොට අපේ හාමුදුරනේ පින් ගොඩක් වෙලාවට අපේ හැමදෙරේ මේ වගේ මධ්‍යස්ථාන වලට ගිහිල්ලා, ඒ කියන්නේ පන්සල් පල්ලි කෝවිල් දේවාල වලට ගිහිල්ලා තමන් හරි හම්බු කරපු දුක් මහන්සි වෙලා අපේ හැමදෙරේ හම්බු කරපු ලොකුම මුදල් නෝට්ටුව තියලා ප්‍රාර්ථනා කරනවා, ඉල්ලීමක් කරනවා අනේ මට මේ දේ දෙන්න. එතකොට අපේ හැමදෙරේ ඒ වගේ දෙයක් කරලා ඒගොල්ලෝ ඇත්තටම මේ මිනිත් සංහතියට ඒ බලාපොරොත්තු වෙන දේවල් අපේ හැමදෙරේ ලැබෙනවද? එහෙම නැත්නම් අපේ හැමදෙරේ අස්පනා අපිට ලැබෙන්න ඕන නම් අපිට කරන්න පුළුවන් බඩගින්නේ ඉන්න මිනිස්සුන්ට කන්න වේලා දෙන්න පුළුවන් අපේ හැමදෙරේ. බඩගින්නේ ඉන්න සත්වයකට අපිට කෑම වේලා දෙන්න පුළුවන්. ඇස් දෙක පේන්නේ නැති මිනිස් වර්ගයාට ඒ ඇස් කණ්ණාඩි දෙකක් ලබා ගැනීම සඳහා හරි ඒ ඔපරේෂන් එක
කර ගැනීම සඳහා අවශ්‍ය කරන මුදල් සම්පාදනය කිරීම හරහා හරි අපිට උදව් කරන්න පුළුවන්. ඒතකොට අපේ හාමුදුරනේ අවුවේ වැස්සට තෙමන මිනිස්සු කොට්ටාසයක් ඉන්නවා. ඒ කට්ටියට අපිට පුළුවන් ඒ නිවහනට වහලයක් හදලා දෙන්න. එතකොට අපේ හාමුදුරනේ ඒ පැත්තත් අදාළ වෙන්නේ පින් වලට. එතකොට අපේ ඇස්වල පණ අපිට පින සිද්ධ වෙනවා. එතකොට අපේ හාමුදුරනේ පන්සල් පල්ලි කෝවිල් දේවාල වලට ගිහිල්ලත් මිනිස්සු බලාපොරොත්තු වෙන පින. මේ දෙපැත්ත අතර තියෙන පින් වර්ගය ගැන අපේ හාමුදුරනේ විග්‍රහ කරොත් බොහොම හොඳයි. වර්තමානයේ ඉතාම ගැළපෙන ප්‍රශ්නයක්. මේ එතන තියෙන්නේ දැන් බුදුහාමුදුරුව කොතනකවත් මේ දේව කියන මේ සංකල්පයට පහර ගහලා විරුද්ධ වෙලා නෑ බෑ කියලා එහෙම නෑ. දැන් මුන්වහන්සේගෙන් ඔය මහා සමය සූත්‍ර දේශනාව ඉතාම වැදගත්. මහා දේව සමාගමක් ගැන කියන්නේ. බුදුරජාණන් වහන්සේ වැඩ ඉන්න ස්ථානයට මහා දෙවිවරු ඇවිල්ලා අනේ බුදුහාමුදුරුවෝ අනේ මහරහතන් වහන්සේලා වැඩ ඉන්නවා කියලා දෙවිවරු නම් කිය වැඳ වැඳ යනවා. එතන මේ ගැඹුරට ගිහිල්ලා බලනකොට තියෙන දෙවියොත් කැමති තමන්ගේ නම කියනවාට. දෙවියෝ කැමති තමන්ගේ නම් කියලා පින් අනුමෝදන් කරනවාට. ඒ මහා සමය සූත්‍රයේ මම හිතන්නේ මේ දන්න කට්ටිය මේ මාධ්‍යයෙන් බලාගෙන ඉන්නවා. බලන්න සම්පූර්ණම දෙවියන්ගේම ඉද්දිමන්තෝ ජුතිමන්තෝ වර්ණවන්තෝ යසස්සිනෝ මෙහෙම දෙවියෝ සතුටු වෙලා මෝදමාන අභික්කාම බුදුරජාණන් වහන්සේ මුක මහා සංඝයාට වැඳලා ඒ ස්ථානෙන් පිට වෙලා ගිය බවට මහා සමය සූත්‍රයේ තියෙනවා. එතකොට ධම්සක් පැවතුම් සූත්‍ර දේශනාවේ සම්පූර්ණම භූමාරු දෙවියන්ගේ ඉඳලා අකනිටා බ්‍රහ්ම ලෝකයේ දක්වා සාදුනාද දුන්නා කියන්නේ අය බණ අහලා කියන එකනේ. එතකොට දෙවියෝ ධර්මයට බොහෝම ප්‍රියයි. අපි යෝක චූටි කාලේ අපි අහලා තියෙනවා සුජාත අත්තනායක මහත්මියගේ ගීතයක කියනවා හිටියොත් හොඳට හැදී දෙවියොත් නමත. ඒවා ප්‍රායෝගික වෙන්නේ අපිට හොඳටම වැරදුනාමනේ. දැන් දෙවියෝ මතක් වෙන්නේ කොයි වෙලාවටද? පන්සල මතක් වෙන්නේ කොයි වෙලාවටද? ආගම මතක් වෙන්නේ කොයි වෙලාවටද? නවගුණ සාන්තිය මතක් වෙන්නේ කොයි වෙලාවටද? ඒ තව ගත්තොත් එහෙම කිරියාහාර පූජාවක් දෙන්න ඕන කියලා මතක් වෙන්නේ කොයි වෙලාවටද? කිරියම්මා දානයක් දෙන්න ඕන මේ ඔක්කොම මතක් වෙන්නේ අපිට ලෝකයේ හැම මන් දන්නේ කොහොමද කියන්නේ ලාංකිකයින්ට නම් දැන් බොහෝ දුරට ඒක බෝධි පූජාව කියන එක අපි තියෙනවා. ඒ වුණාට අපලයක් ආව මේක ආම්දුරම මෙහෙම කිව්වනේ මේක මෙහෙමයි දේවාලේ. දැන් ඒක කරන්නේ දේවාලෙන් කියපු නිසා. එතකොට කපු මහතුරුන්ට අපි දොස් කියන්න නරකයි. ඒ අය දෙවියෝ ළඟමින් අය කියලානේ කියන්නේ. ඒ වුණාට පොඩ්ඩක් හිතලා බලන්න. දෙවියන්ගේ ආකර්ෂණය දිනා ගන්න නම් ඔබ කායේන සංවරෝ සාදු සාදු වාචාය සංවරෝ මනසා සංවරෝ සාදු සාදු සබ්බත්ත සංවරෝ හිටියොත් හොඳට හැදි දෙවියොත් නමට වඳියාන් දෙවියන්ගේ ආකර්ෂණය ලැබෙන. එතකොට මහත්ය අහපු ප්‍රශ්නෙට මම චුට්ටක් මේ මෙහෙන් ගිහිල්ලා පොඩ්ඩක් මිනිසුන්ට තේරුම් ගන්න දැනට උත්තර දුන්නේ. එතකොට දෙවියන්ගෙන් දැන් අපි කොහොමද පඳුරු ඉල්ලන්නේ? දෙවියන්ට කොහොමද අපි දැන් අනේ මට ළමේ පුළුවන්ද නේ? දැන් කමන්නේ හිත හදාගන්න හොඳයි. දැන් බෝධිය ළඟට ඇවිල්ලා අපි අනේ මෙහෙමයි මේ කමන්නේ බෝධි රාජානන් වහන්සේට අධිග්‍රහජ දෙවියෙකුට පින් පින් ඕන. ඒ කට්ටිය පින් ගන්න කැමති. හැබැයි ඒ කට්ටියගේ ආශිර්වාදය ආකර්ෂණය ගන්න මේ කියන සංවර භාවය අපේ හිතේ අපේ හදවත්වල තියෙන්න ඕන. ඊට පස්සේ සාමාන්‍යයෙන් ගත්තොත් එහෙම අපි ඒක නොවුනොත් එහෙම අපි දැන් යනවා මේ අපි කියමුකෝ ප්‍රසිද්ධ දේවාලයක් ගමුකෝ කතරගම දේවාලෙම ගමුකෝ. කතරගම දේවාලයට ගිහිල්ලා අපි පූජා වට්ටි තියලා වාහනයක් අරගෙන අනේ මගේ පළවෙනි වාහනේ මේ අරගෙන ගිහිල්ලා කතරගම දෙවියන්ට පූජා තියලා මේ අපි රුපියල් 1000කුත් ආදාර කරලා අපි රත්තරන් මාලෙකුත් දීලා අපි මේ දේවල් කරලා එනවා. ඒක එතනින් අතර කරමු චුට්ටක් ඊට පස්සේ එතනින්ම එළියට එනකොට ගන්නවා එතන සුවිප් විකුණන මිනිස්සෙක් ඉන්නවා. සුවිප් විකුණන ටිකට් එකක් ගන්නවා. ආයේ කොහේ කතරගම දේවාලට ගිහිල්ලා බාරහාර වෙලා යනකොට සූත්‍රයක් ගන්නවා. එතකොට ඒකේ ගත්ත කෝටි ගාණක් තියෙනවා කියලා අර විකුණන මිනිස්සයා කියන්නේ මේ මිනිස්සයා ගන්න එපා එහෙනම් කෝටි ගාණක් තියෙනවා. තව කෙනෙකුට දෙන්න හේතුවක් නැහැනේ. ඒක අරගෙන ඒකේ නැත්තම් එහෙම එතන ඉඳලම කතරගම දෙවියන්ට බැන බැන එනවා. දැන් කතරගම දේවාලට ගිහිල්ලා අපි මේ පූජාව ඉෂ්ට වුණේ නැත්තම් අපි මේ තේරුම් ගන්න ඕන දෙවියන්ට පළතුරු දිබ්බට කමක් නැහැ. හැබැයි දෙවියන්ට ඕන පින්. දෙවියන්ට ඒ වගේ මොකද දිව්‍ය ලෝකයේ තියෙන අමෘතය. නේ? දිව්‍ය භෝජන. මම පූජා වට්ටි දෙකටම තියන්නේ ඒක නතර කරන්න එපා. මේ මිනිසුන්ගේ ඇදහිල්ල හැටියට ඒ වුණාට ඊට වැඩිය හොඳයි හොඳට පිරිත් ටිකක් කියලා අසරණ මිනිස්සුයෙකුට කෑම ටිකක් දීලා ඔබ මේ දැන්
වාහනයක් අරගෙන කතරගම ගිහිල්ලා වාහනයට බාර පූජා තියන්න කලින් ඔබ මේ ලෝකයට බිහි කරපු අම්මට පළතුරුවට ඇපල් ටිකක් මිදි ටිකක් ගිහිල්ලා අම්මා ළඟට තියලා අම්මේ මේ මම ගත්ත වාහනේ මේක අම්මා ත්‍රවුමක් කියන් මේ කියලා අම්මට සාරියක් මොකක් හරි දීලා තාත්තට සරමස් සර්ට් එකක් දීලා තාත්තට රුපියල් 5000ක් දීලා ඔබ හම්බ කරන මුදලෙන් අනේ අම්මේ මම මේ පළවෙනි මේ ගේ හදලා මේ මෙහෙම කියලා එහෙම අම්මගෙන් ආශිර්වාද ගන්නවා කියලා කියන්නේ ඒ තමයි ඇත්තටම ජීවමාන දෙවිවරුන්ගේ ආශිර්වාද. එහෙම නැතුව අර මුල ඉපදුණු හැටි අමතක කරලා දාලා කණ්ඩ මුන්නු දෙන දේවල් අමතක කරලා ලේ කිරි කරලා පෝපු කෙනා අමතක කරලා අපේ අසූචි මල මුත්‍ර ඇද්ද කෙනා අමතක කරලා කතරගම දේවාලට ගිහිල්ලා පැයක් නෙමෙයි 365 දවසක් වැදගෙන හිටියත් පිහිට තියන්න පිහිට දෙන්නෙම නෑ දෙවියෝ. මොකද දෙවියෝ පින් වලට කැමති, ගුණ යහපත් සත්පුරුෂ මිනිස්යන්ගේ පිනට දෙවියෝ කැමති. ඒ ආශිර්වාදය අනිවාර්යෙන් මිනිසුන්ට තියෙනවා. අපේ හාමුදුරනේ ඒ වගේම තමයි අපේ හාමුදුරනේ සඳහන් කරන්න ඕන පන්සල ගැන සඳහන් කරොත් අපේ හාමුදුරනේ විදේශ රටවල් වල අපේ ගමේ තියෙන අපේ හාමුදුරනේ අපේ පන්සල. නමුත් විදේශ රටවල අපේ හාමුදුරනේ ගොඩක් තැන්වල තියෙන මගේ පන්සල. එතකොට මේ දේවල් ඇයි අපේ හාමුදුරනේ මෙහෙම උනේ? අපි මේ පුංචි කොට්ටාසයක් තුල ඒ කියන්නේ බොහොම වර්ග අඩි ප්‍රමාණයෙන් බොහොම අඩු ප්‍රමාණයක තමයි අපි මේ ජීවත් වෙන්නේ රටවල් වල. එතකොට මේ පුංචිම කොට්ටාසයක අපි ඉඳගෙන ඇයි අපේ හාමුදුරනේ අපේ පන්සල කරගන්නේ නැතුව ඇයි අපේ හාමුදුරනේ මගේ පන්සල කියන නාම මාත්‍රේ සමාජගත කරන්න උත්සාහ කරන්නේ අපේ හාමුදුරනේ? අනවබෝධය. ඒක සමීප කරගත්තා නම් හොඳයි. මේ බණ පොතේම කියනවා යන්න ඕනලු ගමනක් කොහොමද? මමේව බුද්ධෝ. බුදුරජාණන් වහන්සේ මගේ. හැබැයි මේ බුදුහාමුදුරුව මේ ලෝකයට බෝධිසත්වයන් වහන්සේ මේ ලෝකයට උප්පත්තිය ලැබලා කියනවා අග්ගෝ හමස්මි ලෝකස්ස ජෙට්ටෝ හමස්මි ලෝකස්ස සෙට්ටෝ හමස්මි ලෝකස්ස ආයමන්තිමා ජාති නත්දානි පුනම් මේ මගේ අන්තිම උප්පත්තියයි කරන දෙයක් මේ ටිකේ. ඊට පස්සේ බුද්ධත්වයටපත් වෙලා අවුරුදු 45 වසක් අවුරුදු 45ක් ලෝකයට දහම් දේශනා කරලා උපවත්තන සල්ලුයනේ අන්තිම නින්දත් නිදාගෙන උන්වහන්සේ දේශනා කරනවා හන්දජදානි වික්කවේ ආමන්ත්‍යාමි වෝ මේ සියලුම දෙනා ආමන්ත්‍රණය කරන්නේ අන්තිම පාරට වය ධම්මා සංඛාරා අප්පමාදේන සම්පාදේත. මේ හේතු ප්‍රත්‍ය වලින් හටගත්තා වූ සියලුම සංස්කරණය කරගත්ත සංස්කෘතික අපි සංස්කාර කියලා කියන්නේ සංස්කරණය කරගත්ත දේවල් සංස්කරණය කරගත්ත මේ සියලු සංස්කාර ධර්මයන්ගේ ස්වභාවය විනාශ වීමයි වැය වීමයි අප්පමාදේන සම්පාදේත අප්‍රමාදීව කටයුතු කරන්න මේ මගේ කියලා අල්ලගෙන ඉන්න එපා. හැබැයි කමන්නේ බුදුරජාණන් වහන්සේ හැමතෙම ඒක කියනවා හරිය ලස්සන වචනයක් සමවෙත සමසිත. සමසිතින් සමවෙත මෛත්‍රී පාන බුදුරජාණන් වහන්සේ පැහැදිලි කරනවා මිනිස්සු ජීවිත බුදුහාම මේ ලෝකයේ ඇත්තම දැනගෙන මිනිසුන්ට බණ කියලා තව ටිකක් තේරුම් ගන්න කියනවා. මොකද්ද? ජීවිතු කාමෝ ජීවත් වෙන්න කැමති මිනිස්සු. අමරිතු කාමෝ මැරෙන්නක දැන් බලන්න දැන් අපේ කමල් මහත්තයා ගත්තොත් එහෙම බලන්න මේ බෙහෙත් බොනවා අනම් බනම් කරනවා මොනවා හරි කරනවා කීයක් හරි බෑ හාමුදුරුවෝ ඉතින් හෙට දවසේ තියෙන ප්‍රශ්න ජීවත් වෙන්න කැමති. දැන් බැරි වෙලාවත් මේ මාධ්‍යයේ මේ වැඩසටහන යන අතරේ කවුරු හරි අපිට කිව්වොත් එහෙම මැරෙන්න කැමතිද කියලා ඇහුවොත් අපි දෙන්නා මැරෙන්න කැමති නෑ. අමරිතු කාමෝ. ඒ වගේම දැන් මෙතන බැරි වෙලාවත් මේ අද ටිකක් සීතල ටිකක් හොඳටම සීතලයි. අපිට නුහුරු නිසා ඒ සීතල වඩා වැඩි. ඒක නිසාම ජැකට් ඇඳගෙන මේ කතා කරන්නේ නැත්තම් මේවටත් සමහරවල්ට කියන්න පුළුවන්. ඒක අපි මේ සුඛකාමෝ සැප විඳින්න මාරම කැමති. නිදා ගන්න ගියත් ඒක ඕනා. ඒක කන්න බොන්න බලන්නකො. සමහර වෙලාවට මේ ඒ කෑම බීම මම මේ දේ කන්නේ. ඔයා කනවාද? එපා මට වෙන දෙයක්. මම මේ දේ කන්නේ. බලන්න කන්න ගියත් අපි සැප හොයනවා. එතකොට දුක් පටික්කුලු මොන වෙලාවකවත් දුක් විඳින්න නම් අපි කැමතිම නැහැ. අර අච්චර බුදුහාමුදුරුවෝ කියනවා සංස්කෘත ධර්මයන් අනිත්‍යයි අප්‍රමාදීව කටයුතු කරන්න. එහු එකේ අපි බුදුරජාණන් වහන්සේ අල්ලගෙන ධර්මයේ අල්ලගෙන ධර්මය නම් කමන්නේ අල්ලගන්න එක හොඳයි. බුදුහාමුදුරුවෝ අල්ලගන්න එකත් හොඳයි. මහා සංඝරත්නය අල්ලගන්න එකත් හොඳයි. පන්සල් අල්ලගන්න එකත් හොඳයි හොඳ පැත්තට. මොකද උදේ හවස නත්ති මේ සරණං අඤ්ඤං බුද්ධෝ මේ සරණං වරං ඒව කරන්න. නමුත් ඒක කරන්නේ නැතුව පෞද්ගලික ලාභ අපේක්ෂා සඳහා නැති වෙච්ච නම් හදාගන්න සමහර වෙලාවට අපි මේ දැන් බලන්නකෝ
ලංකාවේ අපි නම් කියන්න නරකයි යම් යම් ආයතන තියෙනවා ඒ ආයතනය කරන ඔක්කොම පහත් නීච මහා අන්තිම පහත්ම තත්ත්වයේ වැඩ වහගන්න පන්සල සුදු පාට ඇඳුමක් ඇඳගෙන නිකම් අර මේකක් දාගෙනනේ එහෙම ගිහිල්ලා පන්සලට ගිහිල්ලා මල් වට්ටියක් පූජා කරාට පස්සේ මිනිස්සයා හිතනවා මං දැන් හොඳ කෙනෙක් මගේ ඔක්කොම කුණු ටික හේදුනා කියලා දැන් මේ තේරුම් ගන්න කට්ටිය තේරුම් ගන්නවා එතකොට ඕනම කෙනෙකුගේ මේ සුද වහලා කළු ඇඳ ගන්නත් කළු වහලා සුදු අඳින්නත් පන්සල හොඳ තෝතැන්නක් හැබැයි මතක තියාගන්න ඕන අර ඔය ලස්සන වචනයක් කිව්වා දැලි පිහියෙන් තමයි මේ කිරි කන්නේ මොකද හේතුව ඒක හරියට අල්ලගත්තොත් හොඳයි මොකද මේ මොන දේවල් කළත් අපි දන්නවා අපේ හිත කරන කලට පව් මීරිය මීසේ මිදින කලට දුක් දැඩි වේ කිරිසේ ඒ අය මට හොර කරන්න පුළුවන් ඒ වගේම අපි දැන් බහරෙන් විරුව අපි මේ මාධ්‍ය මේ සාකච්ඡාව යන අතරේ මට නම් ඔය මොනවද මේ කතාව අපිට වැඩක් නැහැ නේ අපිට ඒවා වැඩක් නැහැ කියන අයත් පොඩ්ඩක් කල්පනා කරලා බෑ මේ කියන්නේ ඔයාට දැන් ඔයා ඒ වචනේ කියනකොටම අරගෙන තියෙන ඔළුවට නිකන් අතිමානී ගතිය අපිට වැඩක් නැහැ වගේ උනාට මතක තියා ගන්න ඕන මම මේ ටිකක් දිගටම ගිහිල්ලා කිව්වේ වෙලාවක් ගන්න ඕන හින්දා ඕනම තැනක දෙවියන්ගේ ආකර්ෂණය හෝ ඒක තියෙනවනේ අර මෛත්‍රී මිත්තානිසංස සූත්‍රයේ තියෙනවා සුඛං සුපති සුඛං පටිපුජ්ජති නපාපකං සුපිනම් පස්සති මනුස්සානම් පියෝ හෝති අමනුස්සානම් පියෝ හෝති දේවතා රක්ඛන්ති මෛත්‍රී කිරීමේ ආනිසංස හැටියටත් දෙවියෝ ආරක්ෂා කරනවා එතකොට ඒක මෛත්‍රිය කියලා කියන්නේ වෛරී කරන කෙනාට කොතනකවත් ආරක්ෂාවක් දෙවියන්ගෙන්වත් මේ ලෝක වශයෙන්වත් නැහැ හැම කෙනාම අපෝ මිනිස්සු ආශ්‍රය කරන්න එපා මොකද ඒ මගෙත් එක්ක ටික කාලයක් මෙහෙම ආශ්‍රය කළා අන්තිමට අපේ ජීවිත විනාශ කළේ ওই මිනිස්සයා ඉතින් බලන්නකෝ මනුස්ස සංහතියෙන් මේ කෙනාට සාපයක් ලැබිලා තියෙද්දි අද අපි බොහොම කල්යාණ මිත්‍රත්වයෙන් ඉඳලා අපි අද නොයේක් දේවල් කරලා ටික කාලයක් යනකොට අපි නම් එහෙම නෑ ඉතින් දැන් ඒ කට්ටිය මෙහෙමනේ කියලා තව කෙනෙක් ගැන විවේචනය කරන්න ඒ වගේ තම කෙනෙකුට මඩක් ගහන්න මේ ආගමික පරිසරය නිර්මාණය කර ගන්න තැනම ඒක නපිරිහිලා ඉවරයි. අනිවාර්යයෙන්ම අපි හම්දුරනේ. මං හිතන්නේ ලෝකවාසී වගේම ශ්‍රී ලංකා වාසී ඒ සියලුම දෙනාටම මං හිතන්නේ ධර්මානුකූල තමන්ගේ ජීවිතය හදාගත යුත්තේ කෙසේද කියන ඒ වටිනා කියන ඕදන් තමයි අපි මේ ගරුතර ස්වාමීන් වහන්සේ මේ විනාඩි ගාණක් පුරාවටම ලබා දුන්නේ. නමුත් අපිට මේක ඉවර කරන්න බෑ විනාඩි ගාණකින්. ඇත්තම කියනවා අපිට දවස් ගාණක්, සති ගාණක්, මාස ගාණක් කතා කරන්න දේවල් තියෙනවා, කතා කළ යුතු දේවල් තියෙනවා. නමුත් අපිට තියෙන්නේ බොහොම සුළු කාල පරිච්ඡේදයක් තමයි. මොකද ගරුතර ස්වාමීන් වහන්සේ වැඩම කරන්නත් උන තවත් ස්ථානවලට. ඒ වගේම තමයි මේ වැඩසටහන අවසන් කරන්න ඉස්සෙල්ලා මතක් කරන්න ඕන අපේ මේ වැඩසටහන පිටිපස්සෙන් ඉන්න පිරිස ගැන විශේෂයෙන් මතක් කරන විශේෂයෙන්ම අපගේ ගරුතර ස්වාමීන් වහන්සේ අපේ ආරාධනය පිළිගෙන මෙම ස්ථානයට වැඩම කරා. ඒ වගේම තමයි අපේ ගායත්‍රී මහත්මිය මතක් කරන්න ඕන මේ අවස්ථාවේදී අපි හාමුදුරුවනේ. මොකද මෙම බෞද්ධ මධ්‍යස්ථානයේ මුලසුන හොබවන්නේ අය තමයි. ඒ වගේම තමයි හෙළවිරුව බහරෙන් අපි පේජය ලෝවටා රැගෙන යමින් සමාජය ගත කරන්නට හොඳ දේ උත්සාහ කරන ඒ සමන්ත හෙට්ටිආරච්චි ප්‍රමුඛ ඒ කාර්ය මණ්ඩලයට ඒ වගේම තමයි මේ අපේ හැමදෙරේ මේ සෑම නිර්මාණයක්ම අන්තර්ජාලය හරහා මුදා හරින්න ඒ නිර්මාණ කටයුතු කරන්නේ ගයාන් මහත්මයා. ඔහුටත් අපි ස්තුතිවන්ත වෙන්න ඕන. ඒ වගේම තමයි අපි මීට කලින් ප්‍රකාශ කරා වගේම අපි ප්‍රශ්න 10කට ගරුතර ස්වාමීන් වහන්සේ සමග සජීවීව සංවාදයේ යෙදෙන ඉදිරියේදී ඉතින් ඒ අදාළ ප්‍රශ්න 10 අපිට යොමු කරන්න ඔයගලන්ට පුළුවන් හෙළවිරුව බහරෙන් අපි පේජය හරහා ඒ ප්‍රශ්න යොමු කරන්න. ඉතින් එයින් ප්‍රශ්න 10ක් අරගෙන අපි ගරුතර ස්වාමීන් වහන්සේ සමග සාකච්ඡාවේ යෙදෙන්නත් අපි ඉදිරියේදී කටයුතු කරනවා. ඒ වගේම තමයි මෙම පුණ්‍යවන්ත කටයුත්තට සහභාගී වුණ ගිරන්දුරු කෝට්ටේ සිරි සීවලී ගරුතර ස්වාමීන් වහන්සේට අපගේ ගෞරවපූර්වක ස්තුතිය වැඳ නමස්කාර පූර්වක මේ අවස්ථාවේදී පුද කරමින් සමුගන්නට මත්තෙන් ගරුතර ස්වාමීන් වහන්සේගේ හඬින් මේ වැඩසටහන අවසන් කරනවා අපගේ දෙමව්පියන් සීගන්වමින්. අවසරයි අපේ හැමතුන්. දරුවන් සරණයි ඊට මත්තෙන් පුණ්‍යානුමෝදනාවක්. මේ සමන්ත මහත්මයා මට හමු වෙන්නේ මකාබා විහාරස්ථානයේ. මකාබා විහාරස්ථානයේ ගරු සභාපතිතුමිය ගයන්ති කුමාරගේ මැතිතුමිය. ඉතින් එතුමියගේ
මූලිකත්වයෙන් මේ සියලු දෙනාට මහ පිංකම් කරගන්න මේ විහාරස්ථානයේ මේ විදිහට ආරක්ෂා වෙලා තියෙනවා. හැම කෙනාගේම මෙතුමිය නිතරම කියනවා වගේ හැම කෙනාගේම කාලය, ධනය, ශ්‍රමය, පරිත්‍යාගය තුල. ඉතින් ස්වාමින් වහන්සේ නමකට මේ රටට ඇවිල්ලා නිදහසේ වැඩ ඉන්න අපිට මේ සාකච්ඡා කරන්න නේද? ඉතින් මේ හැමදේම ආරක්ෂා කරගෙන එතුමිය යනවා. එතුමියට නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීමත් මම දෙවෙනි වතාවට තමයි මේ බහරෙන් දේශයට මේ විදිහට වැඩමවන්නේ අපේ සුමනා පීරිස් මහත්මිය. ඉතින් ඒ වගේ මා වෙනුවෙන් දායකත්වයේ මම නැත්තම් ගුණමක පුද්ගලයෙක් වෙනවා. මා වෙනුවෙන් ඩිනාර් එකක් හරි මේ මිනිස්සු බොහොම දුක් මහන්සියෙන් උපයා සපයාගෙන අපේ කපිල මහත්මයා. ඉතින් මේ වගේ උදේ දහවල සෑම වෙලාවකම වික්ෂුන් වහන්සේ නමකට අවශ්‍ය කරන උදේ දාන, දහවල් දාන, රාත්‍රී ගිලම්පස ප්‍රතිඋපකාර මේ හැමදේම මේ දායක පින්වතුන් ගායන්ති මහත්මියගේ මූලිකත්වයෙන් මේ සියලු කටයුතු සිද්ධ වෙනවා. ඉතින් බහරෙන් විරුවනේ හෙළවිරුව බහරෙන් අපි. ඉතින් සමන්ත මහත්මයා අපිට හම්බ වෙන්නේ තරුණ පිරිස එක්ක අහුවෙලා පහුගිය දවස්වල දෙසැම්බර් 31 අපි ආලෝක පූජාවක් කළා. ඉතින් අපිට මම කතා කරන්න මට හම්බ වෙන්නේ නැහැ නේ. මම ටික දවසකින් ලංකාවට යනවනේ. ඉතින් තරුණයෝ හැටියට පිට රටක ඇවිල්ලා නොයෙකුත් කෝලම් කරන්න පුළුවන් අපේ භාෂාවෙන් කියනවනම්. එතකොට මේ මාධ්‍ය විවිධාකාර කෝලම් සංදර්ශන තියෙනවා අපි දකිනවා. ඒ අතර මේ බහරෙන් හෙළවිරුව බහරෙන් අපි මේ නොයන තනකුත් නැහැ. හැබැයි ඒ වුණාට උවමනාදේ කෙනෙකුට පිහිටක්ද කරදරයක්ද සමන්ත මහත්මයා බොහොම එඩිටර් ක්‍රියාශීලී මහත්මයෙක් කෙනෙකුට කරදරයක්ද විපත්‍යක්ද ඕකේ එතුමා මේ මාධ්‍ය කරන්නේ මේ YouTube එකේ යා කරන්නේ කියලා මරුණට පස්සේ ප්‍රසිද්ධ කළ වැඩක් නෑ. ඉන්න කාලේ මිනිස්සයා ඇගීමට ලක් කරනවා. මං ඇත්ත අපේ හාමුදුරුවනේ කියලා ඇවිල්ලා විවෘතව කතා කරපු වෙලාව ඉඳලා මං කව පුතේ ඕන දෙයක් යොදාගන්න. මට පුළුවන් සහයෝගي මම දැන් ඕපන් චරිතයක්. ඉතින් ඒ අපේ පන්සලේ ඒ කෙරෙන සෑම වතාවකටම පුළුවන් විදිහට සහසම්බන්ධ වෙලා මම කිව්වොත් මේ දේ මෙහෙම කරන්න මේ මිනිස්සු ඇත්තටම පස්ස ගහන්නේ. ඉතින් දෙසැම්බර් 31 රටේ ඉඳිවත්තේ දූදරු පිරිස එක්කව වෙලා කලාට පස්සේ තමයි අපේ සමන්ත මහත්මයා මට හම්බ වෙන්නේ. හම්බෙච්ච දා ඉඳලා එතුමා හැම වෙලේම කතා කළේ මේ සමාජයට යහපතක් කරන තැන. ඉතින් ඒ නිසා මටත් මේ අවස්ථාව ලබා දීලා ආරාධනා කිරීම සම්බන්ධවත් පුණ්‍යානුමෝදනා සිද්ධ කරනවා. මා මේ රටට වැඩම කරගෙන ඉන්න සහයෝගය දැක්වූ හැම දෙනාටම පින් දෙනවා. ඒ වගේම හෙළවිරුවෝ බහරෙන් අපි. ඉතින් මේ ගෲප් එක නේද? ඉතින් සමාජ මාධ්‍යයට අපි තුනුරුවන්ගේ ආශිර්වාද බලයෙන් සිතක් සාන්තියක් යහපතක් වෙලා තව තවත් අසරණ මිනිසුන්ට පිහිට වෙන්න. ආගමික මේ වගේ වතාවත් කරන්න. ඒ වගේම බහරෙන් දේශයේ සවත් කෙනෙකුට පිහිටක් පිළිසරණක් වෙන්න ලෝවාසී මං හිතන්නේ මට කිව්වා විශාල රටවල් සංඛ්‍යාවකින් මේ දේ බලාගෙන ඉන්නවා. ඒ නිසා ඔබට යම්කිසි ගැටලුවක් තියෙනවා නම් මට ලෝකේ නැති ප්‍රශ්න වලට දැන් හෙට අනිද්දා පිරමීඩ ගහයි දේවහන්න යන්න එපා. මගේ ධර්මයේ පිළිබඳව යම් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ වගේම ගෘහස්ත ජීවිතයේ යම් පැටලිච්ච තැනක් තියෙනවා නම් සමහර වෙලාවට හොස්ස ළඟින් මැස්ස යන්න බෑනේ අපිට. එහෙම නෝකට එයා කවුද මාමනේ එහෙම නිකන් අතිමානයක් තියාගෙන හොඳට මතක තියාගන්න අපි නිකන් මේ පුංචි කාලයක් ජීවත් වෙන්නේ. ඒ පුංචි කාලේ ඇත්තම භාෂාවෙන් කියනවා නම් අපි කවුරුවත් එහෙම ලොකු කවුරුවත් නැහැනේ. මේ තප්පරයක වෙනස තියෙන හුස්ම ගන්න බැරි වුණා කතා කරනකොට යන්න ඕන හම්බුනා. ඉතින් එතකොට ඒ නිසා අපි කවුරුත් එහෙම චණ්ඩි ලොක්කෝ සල්ලිකාරයෝ ධනවත් බුලවත් කුලවත් ඒ කතන්දර මොකුත් නැහැ. අපි කාගෙත් දුවන්නේ රතු පාට ඇඟේලේ. ඒ නිසා ඒක මතක තියාගෙන මේ ජීවත් වෙන පුංචි කාලේ අපි ඉන්නෙත් පිට රටක මේ රජාට පින් දෙන ගමන් නේ. මේ රජාට පින් දෙන ගමන් මේ කරගෙන යන ව්‍යාපාර තුනුරුවන්ගේ ආශිර්වාදයෙන් කරගෙන යන්න. මොකද පිට රටක ඉන්නකොට මං හැමදාම කියනවා අපේ පන්සලට සතුටින් එන්න, සතුටින් වැඩ කරන්න, සතුටින් යන්න. මකාබා එහෙමයි. මම එහෙමයි කියලා තියෙන්නේ. ඉතින් ඒ වගේම තමයි පිට රටක සෑමදාම මිතුරුත් නැහැ, සෑමදාම හතුරුත් නැහැ. පාස්පෝර්ට් යාළුවෝ ඉන්නේ. ඒ නිසා වැඩි ගන්න යන්නත් එපා. ඒ හම්බ වුණ අය නිසා තමාගේ ජීවිත තේරුම් ගනිමන් කියන එක මේ හම්බ වෙන අය නිසා තමාගේ මුළු ජීවිත කාලෙම විනාශ කරගන්නත් එපා. ඒ හම්බ වෙන ඒ මිනිසු තරහ කරගන්නත් එපා. සාමාන්‍යයෙන් ජීවත් වෙන විදිහට ජීවත් වෙන්න. එතකොට ඔබට මේ ගත කරන ජීවිත කාලය සතුටින් ගෙවන්න පුළුවන්. නැත්නම් අඩා දොඩා විලාප කියලා රට නෙවෙයි තවතිසා දිව්‍ය ලෝකෙට ගියත් ওই දුක ඒ විදිහට විඳින්න වෙනවා. ඒක නැති කරගෙන සතුටින් සමාදානෙන් තව කෙනෙකුට පිහිටක් පිළිසරණක් වෙමින් අන්‍යෝන්‍ය අවබෝධයෙන් 2025 වර්ෂයේ ගත කරන්න බුද්ධ ආදී තුනුරුවන්ගේ අනන්ත ආශිර්වාද බලයෙන් අපේ විහාරස්ථානයේ කටයුතු කරන හැම දිනාටම බාහිරින් වාසී හැම දිනාටම රටවාසී ලෝවැසි හැම කෙනෙකුට මේ උතුම් පුණ්‍ය ශක්තියන්ගේ ආශිර්වාද බලයෙන් සිතක් සාන්තියක් යහපතක් අභිවෘද්ධියක්ම සැලසේවා. ඔබගේ
ඒ වගේම දුවා දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ඔබ සිද්ධ කරන රැකී ආරක්ෂා ආදී මේ දේවල් දියුණු කරගෙන මේ ගමන එන්න ඉඩපස්තාව ලැබලා දීපු ආදරණීය අම්මට තාත්තට බුදුන් දැක නිවන් දකින්න මේ පින් හේතු වේවා වාසනාව වේවා කියලා කවුරුත් අපි ආශිර්වාද මුකෙන් අපේ අම්මට තාත්තට මේ විදිහට පින් දෙමු. දස මාසේ උරේකත්වා පෝසේසි උද්දිකාරණං ආයෝදිගං වස්ස සතං මාතු පාදං නමාමං උද්දිකාරෝ ආලිංගිත්වා චුම්බිත්වා පිය පුත්තකං රාජමජ්ජං සුපතිත්තං පිතුපාදං නමාමං ජීවිතයේ අඳුරුලෙනේ ආලෝකය අම්මා ආදරයේ සදාතනික සෙනෙගඟුල අම්මා බන කියලා බන ආලා පින් දෙනවා අම්මා මා දෙන මේ පින් අරගෙන නිවන් දකින් අම්මා දිනේ පටන් මා උපන්න පියාවිදි දුක් බෑ කියන්න දොත් මුදුන් තබාමෙන්න වඳිමි පියා පින් ලබන්න දෙවියන්ට පින් දෙමු. එත්තාවතාච අම්මේහි සම්බතම් පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බේ භූතානුමෝදන්තු සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු ධම්මිකෝ. අවසාන වශයෙන් ඒකත් හොඳයි. දේවෝ වස්සතු කාලේන සස්ස සම්පත්ති හෝතු ච පීතෝ භවතු ලෝකෝ ච රාජා භවතු. මේක ආශිර්වාදයක් නේ. සතුටින් සමාදානයෙන් සහජීවනයෙන් කල්වැහි වහින්න දෙවියන්ගේ ආකර්ෂණයේ ආශිර්වාදයේ තියෙන්න ඕන. ඒ දෙවියන්ගේ ආකර්ෂණය ලබන්න නම් හැදූ වැඩූ අම්මා පෝෂණය කළ තාත්තා මතක තියාගෙන මේ ගමන නිවිච්ච මිනිසෙක් හැටියට එයාගේ අසුර ආශිර්වාදය ලබාගෙන යන්න ඕන. එතකොට බහරෙන් නෙමෙයි අපි මොන තැනක හිටියත් අම්මගේ තාත්තගේ ආශිර්වාදය තියෙනවා කොහෙ ගියත් අපිට වරදින්නේ නැහැ. නිසා ඔබට තුනුරුවන්ගේ පිහිට ආශිර්වාදය ලැබේවා කියලා හදවතින් ආශිර්වාද කරනවා. අපි මොන තැනක හිටියත් අම්මගේ තාත්තගේ ආශිර්වාදය තියෙනවා කොහෙ ගියත් අපිට වරදින්නේ නැහැ. නිසා ඔබට තුනුරුවන්ගේ පිහිට ආශිර්වාදය ලැබේවා කියලා හදවතින් ආශිර්වාද කරනවා.